වතුරට අහුවෙච්ච water resistant phone එක හදපු හැටි. වයසාදරින් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එක විශේෂයෙන්ම මට සිද්ධ වෙච්ච සිදුවීමක්. ඒ වගේම ඔයාටත් මේක සමහර විට වෙලා ඇති. ඒ වගේම ඉස්සරහට සිද්ධ වුණොත් මොකද කරන්නේ කියන එක ගැන පොඩි කතාවක් කරන්නයි යන්නේ. ඉතින් ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා හැමදාම මොබයිල් එකක් මේ වෙලාවෙත් මොබයිල් එකෙන් මේ වීඩියෝ එක ගොඩක් දෙනෙක් බලන ඇති ඔයාලා හැම දෙනාටම. ඉතින් ඔන්න කතන්දරේ බොහොම කෙටියෙන් ගත්තොත් මේ වෙනකොට අපි මොබයිල් එකක් ගන්න ගියාම මොබයිල් මාකට් එක තුල නොයෙක් ආකාරයේ ඩිවයිසස් තියෙනවා. මේ ඩිවයිසස් වල එක සෙලිං පොයින්ට් එකක් විදිහට මේකේ IP රේටින් එක බොහෝ විට අපි බලනවා. ඒ වගේ දෙයක් තියෙනවා නම් ඒක ටිකක් ඇඩඩ් ඇඩ්වාන්ටේජ් එකක්. එහෙම නැත්නම් ඒ හරහා අපේ හිතට පොඩි ශක්තිමත් හැඟීමක් එනවා. මොකද මගේ ෆෝන් එක water resistant. එහෙම නැත්නම් මේක dust සහ water resistant විදිහට අපිට රේටින් එකක් දුන්නාම. ඉතින් කොහොම වෙතත් බොහොම සරලවම කියන්න අවශ්‍ය දේ තමයි මගේ ෆෝන් එක මගේ මේන් ෆෝන් එක විදිහට දැන් පාවිච්චි කරන මේ Samsung A52 ෆෝන් එකේ විශේෂයෙන්ම රේටින් එක තියෙනවා water resistance එකට. ඉතින් water resistance කියලා කියන්නේ ජලයට ප්‍රතිරෝධය දැක්වීමක් විතරයි. resist කරනවා විතරයි. water resistant සහ water proof කියලා කියන්නේ වෙනස්ම කතන්දර දෙකක්. ඉතින් යම් කිසි විදිහකට ඔයාගේ ෆෝන් එක water resistant කියලා කිව්වොත් එතනදි කියන්නේ මේ device එකේදී විශේෂයෙන්ම සඳහන් වෙන දෙයක් තමයි මේක මීටරයක් දක්වා කියන්නේ අඩි 3ක් වගේ යටට විනාඩි 30ක් දක්වා water resistance එකක් මේකේ තියෙනවා කියලා. ඉතින් එතනදී කිසිම විදිහකට ෆෝන් එක සම්පූර්ණයෙන්ම water proof කියලාවත් එහෙමත් නැත්නම් ඒ වගේ වැඩක් කරන්න ගිහිල්ලා ෆෝන් එකට වතුර ගියොත් warranty එකෙන් manufacturer warranty එකෙන් ඒක cover වෙනවා කියලාවත් කිසිම තැනක සඳහන් වෙලා නැහැ. එහෙම තියෙනවා නම් ඒ විශේෂ ඒ වෙනුවෙන්ම නිර්මාණය කරපු phones ඉතින් ඔයා පාවිච්චි කරන ෆෝන් එක විශේෂම liquid damage එකක් වුණොත් ඒකට manufacturer warranty එකක් නැහැ. ඉතින් මේ දේවල් එක්ක මගේ කතන්දරේ බොහොම සරලවම ගත්තොත් මගේ ෆෝන් එක water resistant කියන එක මම දැනගෙන හිටියා. ඒ වගේම තමයි මේක වතුර යට ගොඩක් පාවිච්චි කරන්න බෑ කියන එකත් දැනගෙන හිටියා. හැබැයි මීට කලින් මම මේක පාවිච්චි කරලා තියෙනවා වතුරේදී ෆොටෝස් ගන්න වතුර යටදී නෙවෙයි. හැබැයි එහෙට මෙහෙට ස්ප්ලෑෂස් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මෙතනදී මම ලස්සන සෙටප් එකකදී මට ෆොටෝස් වගේක් ගන්න ඕන වුණා. ඉතින් එතනදී මම ෆෝන් එක පාවිච්චි කරා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් සිද්ධ වෙච්ච දේ බොහොම සරලවම. ඉතින් මේකෙදිත් ෆොටෝස් 4-5කට වඩා මම ගත්තා. ඒ වගේම තමයි වීඩියෝ ක්ලිප්ස් 2-3කුත් ගත්තා. විශේෂයෙන්ම පුංචි වතුර පාරක ඇතුලේ තියෙන දේවල්. ඉතින් මේ දේවල් එක ඔන්න ෆෝන් එක එකපාරම ස්ක්‍රීන් එක කහ පාට වෙන්න කොළ පාට වෙන්න පටන් ගත්තා. මෙතනදි කියන්න අවශ්‍ය දෙයක් තමයි මේ ෆෝන් වල තියෙන water resistance කියන එක යටතේ අපිව කවර් කරන්නේ නැහැ මේක වතුර යට ෆොටෝ ගන්න වීඩියෝ ගන්න පුළුවන් කියලා. ඒ වෙනකොට මෙතනදි කියන්නේ වැරදීමකින් ඔයාගේ අතින් ෆෝන් එක වතුරට වැටුනොත් නැත්නම් ඔයත් එක්කම මේ වතුරට වැටුනොත් යම් කිසි විදිහකට එතනදි මේ ෆෝන් එකට අනෙක් ෆෝන් එකකට වඩා water resistance නැති ෆෝන් එකකට වඩා survive වෙන්න ලොකු හැකියාවක් තියෙනවා කියන එක. ඉතින් කොහොම වෙතත් ෆෝන් එක මේ විදිහට වැඩ කරන්නේ නැති වුණාම ඒ වෙලාවෙන් මම කරපු දේ තමයි මේක ඕෆ් කරන එක. ඊට පස්සේ ඊළඟ දවසේ මේක පොඩ්ඩක් අවු එහෙම තියලා ගත්තට පස්සේ සාමාන්‍යයෙන් වතුරට වැටිච්ච ෆෝන් එකක තියෙන ගති ලක්ෂණ මේකෙන් බලා ගන්න පුළුවන් වුණා. කැමරා ඇතුලේ වතුර බින්දු බැඳිලා තිබ්බා. කැමරාවල ලෙන්ස් වල ඒ කියන්නේ ග්ලාස් එකේ ඉස්සරහා තියෙන. කොහොම වෙතත් මේ දේවල් එක්ක ෆෝන් එක ඔන් කරාට ෆෝන් එකට කෝල්ස් එනවා මේ හැම දෙයක්ම වුණාට ටච් එක වැඩ කරන්නේ නැතුව ගියා. ඉතින් මේ දේවල් එක ළඟට මට බලා ගන්න පුළුවන් වෙච්ච දෙයක් තමයි ෆෝන් එකේ මේ Samsung A52 device එකේ විශේෂම පිටිපස්සේ තියෙන්නේ ප්ලාස්ටික් කවර් එකක්. මේ ප්ලාස්ටික් කවර් එක එක තැනකින් සීම් එකෙන් පොඩ්ඩක් විතර ඉස්සෙලා තියෙනවා. ඉතින් දීර්ඝ කාලයක් මේක පාවිච්චි කරද්දී විශේෂම බෑක් පැනල් එක ප්ලාස්ටික් නම් රත් වෙනවා. මේ වගේ දේවල් එක්ක මේ තියෙන seams water tightness එක නැතිවීමේ ලොකු අවදානමක් තියෙනවා. මොකද ලංකාවේ අපි ජීවත් වෙද්දී ෆෝන් එක තැන් තැන් වල තිබ්බම සමහර විට මේක රත් වෙන්න පුළුවන්. ඒ හරහා අර ගම් එක විශේෂයෙන්ම කලින් තිබ්බට වඩා බුරුල් වෙන්න ලූස් වෙන්න ගොඩක් ඉඩකඩක් තියෙනවා. කොහොම වුණත් මේ දේවල් එක ඊළඟට මට මතක් වුණා මේ වගේ දෙයක් වුණාට පස්සේ දැන් ෆෝන් එක totally unusable. මේක විශේෂයෙන්ම සර්විස් සෙන්ටර් එකකට අරගෙන ගියත් මේක liquid damage වලට warranty cover වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම බොහෝ විට දේවල් replace කරන්න වෙනවා. ඉතින් පොඩි try එකක් දෙන්න මේක repair කරන්න ඕනේ කියලා හිතද්දි මට මතක් වුණා මීට කලින් මගේ Redmi Note 7 ෆෝන් එක රීස්ටෝර් කරා. ඔයගොල්ලන්ට මතක ඇති සමහර විට බැලුවේ නැත්නම් වීඩියෝ එක දැන් ඇති වගේම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මේ restoration එකේදී මට කෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා
ටෙක්නීෂියන් කෙනෙක් IC level repair කරන ටෙක්නීෂියන් කෙනෙක් ඉන්නවා. එයාට මේ ෆෝන් එක පෙන්වන්න කියලා. ඉතින් මං ඉක්මනටම කරේ එයාට කෝල් එකක් දෙන එක ෆෝන් එක මෙහෙම වෙලා තියෙනවා මොකද කරන්න කියලා. ඉතින් ඒ තමයි දිනුෂ්. ඉතින් දිනුෂ් කිව්වා ෆෝන් එක අරගෙන එන්න කියලා repair කරන්න. right ඉතින් අද මම ඉන්නේ කඩවත E9 mobile shop එකේ දිනුෂ් හම්බුණා. ඉතින් දිනුෂ්ව මට හම්බෙන්නේ මගේ Redmi ෆෝන් එකේ repair video එකක් මම කරා. ඉතින් ඒ වීඩියෝ එකේදී කමෙන්ට් එකක් දාලා තිබ්බ කෙනෙක් මෙහෙම ඉන්නවා chip level එකේ repair කරන කියලා දිනුෂ්. ඉතින් එතනින් තමයි call එකක් දීලා මම හිතන්නේ මාස 4ක් විතර. right. පළවෙනියටම දිනුෂ් මගේ Samsung ෆෝන් එකට මොකද වෙලා තිබ්බේ? Samsung S22 එක මුලින්ම වතුර කියලා තිබුණේ. වතුර ගියාට පස්සේ සාමාන්‍ය ෆෝන් එකක් ඔෆ්සයිඩ් වෙනවා. මුලින්ම වෙන ඔෆ්සයිඩ් වෙනවා. ඒක ඉස්සෙල්ලාම ගන්නකොට ෆෝන් එක ඔෆ් කරනවා. ෆෝන් එක ඔෆ් කරාට පස්සේ ඒ වතුර දිනම තියෙනවා. හැබැයි ෆෝන් එක ඔන් කරොත් එහෙම ෆෝන් එක ඔෆ්සයිඩ් වෙනවා. දැන් මේක වෙලා තියෙන්නේ ෆෝන් එක මේ හවුසින් එකේ ස්පීකර් ලයින් වලින් ගියාම ෆෝන් එක වොටර්ප්‍රූෆ් කොට සම්පූර්ණ CSA වොටර්ප්‍රූෆ් නැහැනේ. ඔව්. ඒක වතුර ඇතුළට ගිහිල්ලා මදර්බෝඩ් එකට කිසිම ඩැමේජ් එකක් වෙලා නැහැ. ඩිස්ප්ලේ එකේ VCC ලයින් එකක් තියෙනවා. ඒකේ වෝල්ටේජ් පහක් යනවා. ඉතින් මේ විදිහට දිනුෂ් එක කතා කරලා වැඩේ පටන් ගත්තට පස්සේ ඔන්න පළවෙනියටම සිද්ධ කරපු දේ තමයි ෆෝන් එක ඩිස්ඇසෙම්බල් කරපු එක. මේ දේවල් ටික ඩිස්ඇසෙම්බල් කරද්දී ඒකට අවශ්‍ය කරන ටූල් සෙට් එක හැම දෙයක් එක මම හිතන්නේ ඒකට ලොකු එෆර්ට් එකක් දාන්න වෙනවා මොබයිල් ටෙක්නීෂියන් කෙනෙක් කියලා කිව්වම. ඒ වගේම තමයි දිනුෂ් ඒ රිපෙයාර් කරන තැනට මට යන්න පුළුවන් වුණාට හැමෝටම ගිහිල්ලා එහෙම ඉන්න බෑ. ඉතින් ඒ දේවල් මට බලා ගන්න පුළුවන් වුණා කොහොමද මේ රිපෙයාර් එක යන්නේ කියලා. ඉතින් ඊළඟට වෙච්ච දේ තමයි ෆෝන් එකේ සම්පූර්ණයෙන්ම කොටස් ටික විශේෂම මේන් බෝඩ් එක අනෙකුත් සර්කිට් පාර්ට්ස් හැම එකක්ම එකින් එක ගලවලා මේ දේවල් සුද්ධ කිරීමේ හරි අපි බලමු ෆෝන් එක ඔන් වෙනවා වැඩ කරයිද කියලා හරියට. ඒකට ටච් එක කරන ලයින් එක තමයි ඩිස්කනෙක්ට් වෙන්නේ. ඒක වතුර ගියාම ඒක ඔක්සයිඩ් වෙනවා. ඒ ලයින් එක හරහා තියෙන එක සම්බන්ධ වෙන්නේ නැහැ. right. ඒකට ඒක ඔක්සයිඩ් වුණාම සම්බන්ධය ඩිස්කනෙක්ට් වෙනවා. අපි ආයෙ කනෙක්ට් කරන්න ඕන එක ක්ලීන් කරලා. ක්ලීන් කරලා හරියන්නේ නැත්නම් ඒක අපි මේ රීසෝල්ඩ් කරන්න ඕන. ආසන්න ඕන. right. එතකොට ඩිස්ප්ලේ එක සම්පූර්ණ ෆ්‍රේම් එකෙන් ගලවන්න වෙනවා. මොකද මේ කනෙක්ට් එක තියෙන්නේ ඇලවිලානේ තියෙන්නේ. මිඩල් ෆ්‍රේම් එකේ තියෙන්නේ. right මේ රිබන් එකනේ උඩට ගන්න. එතකොටත් තව 150 රිස්ක් එකක් තියෙනවා සාමාන්‍ය වැඩ කරන ඩිස්ප්ලේ එකක්. ෆ්‍රේම් එකෙන් උඩට පන්නනවා නම් අපි ඒකේ රිස්ක් එක බාර ගන්න නැහැ. ඉතින් මේ විදිහට මේන් බෝඩ් එකේ හැම දෙයක්ම සුද්ධ කරලා නැවත ෆික්ස් කරාට පස්සේ දැන් ප්‍රශ්නය ප්‍රධානවම තියෙන්නේ මේන් ස්ක්‍රීන් එකත් එක්ක තියෙන ඒ IC වල කියන එක තමයි දිනුෂ් ඊළඟට කිව්වේ. ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ ස්ක්‍රීන් එක ගලවලා ඒ අවශ්‍ය කරන ක්ලීනින් එහෙම නැත්නම් ඒ තියෙන දේවල් බලන එක චෙක් කරන එක. ඉතින් මේක සෑහෙනම අවදානම් කටයුත්තක් වුණා. මොකද මෙතනදී AMOLED ස්ක්‍රීන් එකක් මේක ගලවද්දි සෑහෙන සියුම් කම්පොනන්ට් එකක් කියලා කියන්න පුළුවන් ෆෝන් එකේ. ඒ වගේම මේන් කම්පොනන්ට් එක අපි ඉන්ටරැක්ට් කරන පාවිච්චි කරන. ඉතින් මේකට පුංචි හරි ඩැමේජ් එකක් වුණොත් මේක වැඩක් නැති වෙනවා ෆෝන් එක සම්පූර්ණයෙන්. මේක රිප්ලේස් කරන්න සෑහෙන මුදලක් වැය කරන්න වෙනවා. ඉතින් මේ වෙනකොට ෆෝන් එක සම්පූර්ණයෙන්ම පාවිච්චි කරන්න බෑ ටච් එක නිසා. ඉතින් ඒ නිසා මේක කරමු කියන තැනට මම ආවා. මොකද අනිවාර්යයෙන්ම මෙතන රිස්ක් එකක් තිබ්බා. එක්ක ෆෝන් එක ඒ විදිහටම තියාගන්න පුළුවන් පාවිච්චි නොකර. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ ස්ටෙප් එකට ගිහිල්ලා ෆෝන් එක ක්ලීන් කරගන්න. ඉතින් පොඩි එක්ස්පෙරිමන්ට් එකක් කරන්න ගිහිල්ලා වෙච්ච දේ දැන් තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඩිස්ප්ලේ එක ගලවලා වැඩට යන්නේ ඒක. මේ බව එතෙන් ගන්න බුදු. right. දැන් අපි කරන්නේ ඩිස්ප්ලේ එක ගලවන එක. moment of truth. බලමු ලොකු රිස්ක් එකක් තියෙනවා.
එක්ක වැඩ කරයි නැත්නම් නෑ. කොහොමවත් ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වේ නෑ දැන්. try කරලා බලන්න. දැන් තමයි පපුව එන්නේ. අද කන්ඩිෂන් එක කියලා. චෙක් කරලා බලමු ටික වෙලාවකින් ඩිස්කනෙක්ට් වෙනවද කොහොමද කියලා. පැච් එකක් වන්නේ සම්පූර්ණ ෆෝන් එක සෙන්සිටන්ස් එක 130 වගේ තමයි මේ ගලවන්නේ. right. රත් කරමයි වගේ හීට් එකකින්. ඒ කිසිම පැච් එකක් ඇවිල්ලා නැහැ. ඩිස්ප්ලේ green blue tetra patch. වැඩ කරනවා. එట్లా කැමරා තුල වතුර ගිහලා තියෙනවනම් අනිවාර්යයෙන්ම මීදුම් වගේ ඩොට් එක තියෙනවා. ඩොට් එක. ඉතින් මේ විදිහට ෆෝන් එක ක්ලීන් කරගත්තා. ඒ වගේම තමයි ෆෝන් එක බොහෝ දුරට දැන් වැඩ කරනවා කියලා කියන්න පුළුවන්. විශේෂයෙන්ම Bluetooth සහ Wi-Fi වල පුංචි ඉෂුව එකක් තියෙනවා. නමුත් කිසිම වැඩක් නොකර අයින් කරනවට වඩා මේ වෙනකොට ෆෝන් එක සම්පූර්ණයෙන්ම වැඩ කරන්න හැකියාව තියෙනවා. අර පුංචි මයිනර් අනිත් දේවල් එක සලකා බැලුවම තියෙන ඩිෆෙක්ට්ස් එක. කොහොම වෙතත් ගොඩක් thank you කියලා කියන්න ඕනේ දිනුෂ්ට. ඒ වගේම දිනුෂ් එක්ක මට කතා කරද්දී දැනගන්න පුළුවන් වුණා කොහොමද මේ ෆීල්ඩ් එකට දිනුෂ් ආවේ කියලා. දිනුෂ් කොහොමද මේ ෆීල්ඩ් එකට එන්නේ? ෆීල්ඩ් එකට එන්නේ මුලින්ම කතාව ඉස්කෝලේ ගිහින්. right. දැක්ක බේසික් කෝස් එකක් තියෙනවා. ඒ දවස්වල පොඩි ගානක් 30,000ක් වගේ වෙන්නේ. right. බේසික් කෝස් එකක් කරනවා. මට ඒ කාලේ දැන් තිබ්බා අසාවක් සාමාන්‍ය ෆෝන් හදන්න ඔය ළමයි කට්ටියගේ ෆෝන් වල ලොක් කරනවා. ඒ වගේ පොඩි දේවල් කරා. කරලා ඊට පස්සේ එහෙම ඉස්කෝලේ ගමන නතර වෙන්න කලින් කෝස් එකට දාමු කියලා කතා වුණා. ඊට පස්සේ මොකද තමයි මම කරේ ජීගේ කමින් දැලස් අද ඉස්සරට කරු කරනවා. එතනින් පස්සේ කිසිම කෝස් එකක් කරේ නැහැ. ඊට පස්සේ මටම තේරුම් ගත්තා මොකද ඉස්සරහට එන්නේ අප්ඩේට් ෆෝන් එක අපිට කෝස් කරන්න බෑ හැමදාම. ඒකෝට අනිවාර්යෙන් ෆෝන් එක නේ හමරස්සාව රිස්ක් එකක් තියෙනවා. රිස්ක් එක ගන්න පුළුවන්. ඊට පස්සේ එහෙම ෆීල්ඩ් එකට ආවා. බේසික් කෝස් එකෙන් පස්සේ කිසිම කෝස් එකක් කරේ නැහැ. සාමාන්‍ය ඊට පස්සේ අත්දැකීමම තමයි. අත්දැකීමයි ෆීල්ඩ් එකේ ඉන්නවා ගොඩක් යාළුවෝ අපිට වඩා ඉහළින් අවුරුදු ගණන් පරණ අය ඉන්නවා. එයාගේ සපෝට් එකක් තියෙනවා. චිප් ලෙවල් රිපෙයාරින් කරනකොට චිප් ලෙවල් සාධකයක් ගන්න. ඊට පස්සේ කොළඹට ඇවිල්ලා කොළඹත් පොඩිවට හැමතැනම වැඩ කරා. කොළඹ හැමතැනම පාටක විතර වැඩ කරා. ඊට පස්සේ අවසාන වැඩ කරේ මාළඹේ. මාළඹේ වගේ සෞදේක් වගේ වැඩ කරා. එතනින් තමයි පොඩ්ඩක් තවත් අප්ඩේට් වුණේ. මොකද එයාගේ iPhone තිබුණානේ. එයාගේ iPhone එකම iPhone රිපෙයාර් කරලා ඉතින් ඒක කරන සමහර ෆෝන් වලට මම සල්ලි ගන්නෑ. මට ඕන වැඩේ කරගන්න විතරයි. ඒ කියන්නේ බලන්න මොකක්ද ඉගෙන ගන්නයි විතරයි. එක්ස්පෙරිමන්ට් කරන වැඩක් නෙමෙයි. කරන්න පුළුවන් දෙයක් තිබුණොත් කරලා දෙනවා අනිවාර්යයෙන්ම කස්ටමර් කෙනෙක්. right. ඉතින් ඔය විදිහට තමයි දිනුෂ්ගේ කතාව යන්නේ. කොහොම හරි ඔන්න කමෙන්ට් එක දැම්මේ කවුද? හාන්සනට thank you කියලා කියනවා. ඉතින් එහෙමනම් දිනුෂ්ට ආසරයක් thank you කියලා කියනවා. මේ වගේ දෙයක් කරලා දුන්නට ඉතින් සෑහෙන වෙලාවක් ගියා මේ process එකට. ඔයගොල්ලන්ට ඉක්මනට වීඩියෝ එක ආරහම එක බලා ගන්න පුළුවන් වුණාට සෑහෙන වෙලාවක් යන වගේම ගොඩක් ලොකු රිස්ක් එකක් තියෙන වැඩක් කියලා කියන්න පුළුවන්. මේ හරහා විශේෂයෙන්ම සම්පූර්ණ ෆෝන් එකම ස්ක්‍රීන් එක ඩැමේජ් වුණොත් වැඩ කරන්නේ නැති වෙන්න තියෙන ඉඩකඩ ඉතාමත් වැඩි. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෝන් එකෙත් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම දිනුෂ්ව සම්බන්ධ කරගන්න පුළුවන්. පල්ලෙහා මම යාගේ contact details දාලා තියෙනවා. කතා කරලා බලන්න මොන විදිහටද වැඩේ කරගන්න පුළුවන් කියලා. ඉතින් ආයෙසරක් ගොඩක් thank you කියලා කියනවා. ඉතින් වෙනම experience එකක් ඒ වගේම water damage වෙලා තියෙනවා නම් main warranty එකෙන් cover වෙන්නේ නැත්නම් ඔන්න last option එකක්. හැබැයි option එක තුල device එක සම්පූර්ණයෙන්ම වැඩ නොකර යන්නත් ඉඩකඩ තියෙනවා. කොහොම වෙතත් ඔන්න මට පොඩ්ඩක් විතර recover කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒක ඔයගලන්ට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ ගැන වගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.